ඔබට මේ අවස්ථාව ගියොත් ගියා තමයි, ආයෙ එන්නේ නෑ. ඒකත් හොඳට ඔළුවේ තියාගන්න. ඒකයි ඉතින්. කියන්න තියෙන ඒවා මහා ගිනි වෙන මේක ගිනි. මොකද මේ අවස්ථාව ගියොත් ගියා තමයි, ආයෙ හොයන්න බෑ. ඔබට ආයෙ මේ අවස්ථාව ලැබෙනවා නම් මං ලබලා දෙනවා. මට හැබැයි එක දෙයක් තියෙනවා කරලා දෙන්න ඕන. ඒ කියන්නේ මේ අත්බැවෙත් මැරිලා ඊළඟ අත්බැවේ එකත් නිවන, ඊළඟ අත්බැවේ නිවන අරන් දෙන්න පුළුවන් ක්‍රමයක් මා ගාව තියෙනවා. ඒකට මට මාළුවෙක් ඕනේ ඉතින්. මුහුදෙන් මාළුවෙක් අල්ලලා දෙන්න පුළුවන් නම් මං ඒක කරලා දෙන්නම්. ඒ කියන්නේ මේ අත්බැවෙන් එහාට ඊළඟ අත්බැවේ වුණත් නිවන කරගන්න පුළුවන් අවස්ථාව. එක පාරක් මිස් වුණාට කමක් නෑ. ඒ තමයි ඔබ මට මාළුවෙක් අල්ලලා දෙන්න ඕනේ. ඒ මාළුව ඇල්ලුවට පස්සේ පින්වතුනි මං ඒ මාළුවට දානවා මාක් එකක්. දාලා ඔබ ලංකාවේ ඉඳද්දි මම ගිහිල්ලා එංගලන්තේ එහා පැත්තේ තියෙන තැනින් මුහුදට දානවා. මට ඌව අල්ලලා දෙන්න. මට ඌ ආයෙ අල්ලලා දුන්නොත් මං ඒකාන්තයෙන්ම ඊළඟ අත්බැවේ ඔබට නිවන කරන්න අවස්ථාව හදලා දෙනවා. හොඳට මතක තියාගන්න මේ ඔබ අහුවෙලා ඉන්නේ බෝට්ටුවට මේ. දැන් බෝට්ටුවට අරගෙන තියෙන ඔබ මුහුදෙන් අරන් තියෙන්නේ. ආයෙ මුහුදට වැටුණාට පස්සේ ආයෙ අල්ලන්න බෑ. මුහුදට වැටිච්ච මාළුව අල්ලන්න බැරි ඔබ සසරට වැටිච්ච මිනිහව අල්ලන්නද හදන්නේ? මුහුදේ මාළු ඉන්නවා තමයි ෆෙන්. ගොඩබිම කූඹිත් ඉන්නවා නේ. ඔබගේ වත්තේ කූඹි කොච්චරද? මේ මහ පෘථිවියේ කූඹි කොච්චරද? මේ මහ පෘථිවිය මුහුදේ නැතුව මහ පෘථිවිය ඇතුලේ සත්ත්ව ගණයක් කොච්චරද? ක්ෂුද්‍ර ජීවි ගණයක් ඉඳලා නිලතල් මසා දක්වා ඉන්න, නිලතල් මසා එහෙන ඉන්නේ, අලිය දක්වා ඉන්න සත්ත්ව ගණයක් කොච්චරද? ඔය ශරීර අරගෙන ආපු අය. ශරීර අරගෙන නැති ගන්ධබ්බ ලෝකේ කොච්චරද? දෙවි දේවතා බ්‍රහ්ම අරූප කියන ඔය කොච්චරද? නිරිසත්ත්වයෝ කොච්චරද? පෙරේතයෝ කොච්චරද? අසුරයෝ කොච්චරද? එහෙනම් මහ මුහුද කියලා කියන්නේ මහ මුහුදේ ඉන්න සත්ත්ව කොටස කියලා කියන්නේ සංසාරගත සත්ත්ව කොටස ගත්තාම අබ ඇටයක් විතරයි මහ මේරුවට. එහෙනම් මහ මුහුදට වෙච්ච මාළුව ඔබට අල්ලලා දෙන්න බැරි නම් ඔබ ආයි සසරට පැන්නට පස්සේ ඔබ බුදු කෙනෙක් අල්ල ගන්නවා කියන එක ගැන අද ගෙදර ගිහිල්ලා කල්පනා කරලා බලන්න.